හායි ළමයි, මම බ්ලින්කි. මට බ්ලින්කි කියන්නේ ඇයි? ඇයි මම වීඩියෝස් කරන්නේ? ඒ හැම දෙයක්ම මම වෙන වීඩියෝ එකකින් ඔයාලට එක්ස්ප්ලේන් කරන්නම්. මේ තියෙන්නේ ළමයි අපි යාළුවෝ සෙට් එකත් එක්ක වන් ගෝල් ෆේස් එකේ ක්ලෝ මැෂින් එක try කරන්න ගියා. මේක මගේ නම් ෆස්ට් එක්ස්පීරියන්ස් එක. මට මාර වැඩක් වුණේ. මම ඇත්තටම දැනන් හිටියේ නෑ ක්ලෝ මැෂින් එකේ ටයිම් පාස් වෙනවා කියලා. කොහොම හරි පැන්ඩව ගන්නවා කියන පර්පස් එකෙන් ඒම් කර කර try කරා මායි මගේ යාළුවයි. අන්තිමට ඒක ටයිම් පාස් වෙලා ඔටෝ වැඩ කරා. මට ඇත්තටම ටිකක් දුක හිතුණා. එහෙමයි කියලා අපි සැලෙන්නේ නෑ. ආයි සැරයක් try කරා. මම ඊට පස්සේ චේන්ජ් වුණා අනිත් ක්ලෝ මැෂින් එකට පින්ක් බෙයාව ගන්න. ඒක නම් හොඳට පෙර සූදානම් වෙලා try කරා. ඒත් ඉතින් වැඩක් වුණේ නෑ..